This is serve as the bottom beam. Ah, the bottom beam. And when we finish all the sticking, it will like this. It's a set. And if you see, So this is the bottom part, no? Yeah, this is the bottom, and we will make it as narrow as possible, and the whole structure will be more steady. Okay. Yeah. මේක තමයි ඒගොල්ලෝ බේස් එකට යූස් කරන්න යන්නේ. දැන් පේන ඇති අතන අර පැත්තේම ස්ට්‍රක්චර්ස් කීපයක් තියෙනවා. ඒ ස්ට්‍රක්චර්ස් කීපයම, ඉතින් අපේ මේ කැමි හවුසස් වල ඔක්කොම බේස් එක වෙන්න යන්නේ මේක. ඉතින් ස්ට්‍රොං ෆවුන්ඩේෂන් එකක් තියෙනවා. ඉතින් අපි ඉස්සරහට බලමු තව මොනවද තියෙන්නේ කියන එක. Yes. Workers are welding the standing beam. Yeah, so this is for the flat pack container house, and our worker will prefab the 18%, so you don't need to fasten the screw on your side, so the installation will be more convenient. Yes. Yeah. So this is the bottom. This is the bottom, and this is the ceiling. The ceiling. The ceiling. Yeah, the ceiling we have. And the ceiling we have preserve a special tube. You can see this one. This is for the water pipe. Yeah, water pipe tube. So then, when we fix the water pipe, we will put it in this, put it here, and we will cover with a ceiling, a board. Then we cannot see anything about the electricity or the water, so it will be all hidden. Yeah, so it's more like a nice view, nice vibe. Yeah. All right. This is a chain we paint. We do the painting. Yeah, the Painting. Yeah, the painting. 它烤漆是为了怎么样？ This is the painting area. 可以那个，因为它电扇的是属于属性原色嘛，那我们可以把它烤成白色、蓝色、黑色。 Yeah, so, after the painting, you can do whatever color you like. Yeah, like, our original color is black, is white like that. You can have a look. And also, if you want it to be a grass look or put it on the golf, so we can make it like a grass green. Yeah. So, So that the painting happens over there, right? Yeah, we Okay. will. This is the painting area. 然后从那边出来，这个烤漆区域是吗？对。把这个门关上好吗？对，在里面。 So, මේක තමයි, painting area එක වෙන්නේ. එතකොට මේගොල්ලෝ කියන විදියට, ඒගොල්ලන්ගේ මේන් කලර් එක එන්නේ white වලින්. හැබැයි කස්ටමයිස් කරලා ගන්න පුළුවන් මේක හොටෙල් ප්‍රොජෙක්ට් එකක්ද එහෙම නැත්නම් ගොල්ෆ් කෝස් එක වගේද ඉතින් කැමති විදිහකට කස්ටමයිස් කරලා කලර් එක මෙතනින් මේව ගන්න පුළුවන්. Yeah. Yeah, you can. You're a very great speaker. Well, we will close the door when starting. When starting, how to say? Let me see. We will close the door when we start the painting, and then, after finish all the painting, the house will exit from that position. 是一个自动化流水线吗？对，但是出来取货要能进去啊。哦，so it's all automatic chain. Okay. It will start from that do the painting, and it will go through this exit. Okay, give me a second. ඉතින්, අපි දැන්, මේගොල්ලෝ කලින් එක්ස්ප්ලেইন කරා වගේ ප්‍රොසෙස් එක ගානට පොලිමට තමයි වෙන්නේ. අතනින්, මුලින්ම ෆවුන්ඩේෂන් එක හදනවා. ෆවුන්ඩේෂන් එක හැදුවන් පස්සේ හිටවන ස්ට්‍රක්චර් එක හදනවා. හිටවන ස්ට්‍රක්චර් එක හැදුවන් පස්සේ තමයි, සීලිං එක හදන්නේ. සීලිං එක හැදුවන් පස්සේ මෙතන මේ ප්‍රොසෙස් එක, මෙතනින් ගානට එවලා මෙතනින් පේන්ට් කරලා ඊට පස්සේ තමයි නෙක්ස්ට් ස්ටෙප් එක මෙතනින් එළියට එනවා ගානට ප්‍රොසෙස් වෙලා. ඉතින්, ඒක හරි, පිළිවෙලට ප්‍රොසෙස් එක වෙනවා. ඉතින් අපි තව දුරටත් බලමු කොහොමද ඒක ඉස්සරහට වෙන්නේ කියන එක. And after all the raw material and the welding, the painting, The whole structure will be finished, and then like this area we will start to the inner fitting. So you can see it's more from the raw and very original, and we start the inner painting. We start have the color and a composite board to make it more like a house. Yes. Yeah, and this is the 这个是底板对吗？ This is the bottom board. From the raw material, the structure you saw. This is made out of wood, is it? 这个是什么板？ This is the cement board. Yeah, cement board, waterproof and moisture proof. Yeah. It's waterproof and moisture proof. And for the flat pack container house, we will reserve 4 holes on the 4 corner. So this one is specifically put for the water drainage. Yeah, so we will put 4 water drainage, the standing beam at the 4 corner, and when it rains heavily, the rain will through the there will a little lean on the roof, and then the rain will run into the 4 corner and go through the water pipes and then run into the hole, and it will no damage the hole. All right. Yeah. Yeah, this some are our orders and some are our stock. Yeah. So if we want to order, you have it. Yes, of course. So you can see, මේගොල්ලෝ orders වලත් ලෑස්ති කරලා තියෙනවා. ඒත් එක්කම තමයි, ඒගොල්ලෝ prepare වෙලා තියෙනවා. ඉතින්, ඕගොල්ලන්ට මොකක් හරි order එකක් එහෙම අවශ්‍ය නම්, ඒක තමයි මේගොල්ලන්ට පොරොන්දු වෙන්න පුළුවන් ඉක්මනටම අපිට, ඒගොල්ලන්ගේ ප්‍රොඩක්ට් එක බාර දෙන්න. ඉතින් පේනවා ඇති ඒගොල්ලෝ ප්‍රිපෙයාර් වෙලා තියෙනවා ගොඩක් දේවල් වලට. ඉතින්, ඕඩර් එකක් අනික මේගොල්ලන්ගේ මේ ෆැක්ටරි එකේ සයිස් එකත් එක්ක, a large quantity, a big order can be definitely fulfilled. So yes, we'll continue. 然后前面就是成品对吧？ This is our finished product for the flat pack container house, and it features for the fast installation because we have installed the bottom and the ceiling in the factory already. So you just need to use a carrier to how to say, grab the four corner of the ceiling, and then, like that, and then you just need some people to put the four standing beam, and then put our prefab the wall panel on the four direction, and then finish the house will come like that. Yeah. So this is the PVC window, and this is the steel door, and 这窗户 yeah, and this is the we put a PVC board on that, so it's more waterproof. And for the flat pack container house, we have many application scenario because it features fast installation. So like temporary warehouse or storage room is very convenient. And the flat pack, it features good quality and better than the detachable house. Yeah, not only in the installation but also in the material. So if you have a higher standard for the container house and also want a more faster installation, you can choose the flat pack container house. Yeah. Yes. ඉතින් මේ තියෙන එක මොඩල් එකක්. මේක තමයි ගණන් අඩුම රේන්ජ් එකේ තියෙන එකක් මේක. ඉතින් මේ වගේ මොඩල් එකක් යූස් කරන්න පුළුවන් විදි කීපයක් තියෙනවා. එකක් තමයි කන්ස්ට්‍රක්ෂන් ප්‍රොජෙක්ට්ස් කරන වෙලාවට කන්ස්ට්‍රක්ෂන් වර්කර්ස්ලාට එහෙම නැත්නම් ඒ කියන්නේ මොකක් හරි විපතක් ඒ වගේ වෙච්ච අවස්ථාවක මිනිස්සුන්ට ආණ්ඩුව විසින් තැනක් ලබා දෙන්න. අනික මේක ඇතුලේ පේනවා මේක එළියෙන් පොඩියට පේනවාට ඇතුලේ හොඳ ස්පේස් එකක් තියෙනවා. අනිත් එක මේ අපි දැක්කා මේක හදලා තියෙන්නේ මොන වගේ ස්ටීල් ස්ට්‍රක්චර් එකකින්ද කියන එක. ඉතින් මේක ගොඩක් පර්පසස් වලට මේක යූස් කරන්න පුළුවන්. ඔයාලට මේක කස්ටම් මේක් කරලා ගන්න පුළුවන් කලර් එකකින්. ඉතින් මේකේ ප්‍රයිස් එක අපි කියන්නම් කීයක් වගේ වෙනවද කියන එක අපි ඒක ඔයගොල්ලන්ට දැනුම් දෙන්න. ඉතින් මේ PVC වලින් තමයි මේ Windows මේ වෙලා තියෙන්නේ. ඉතින් ලොකු සේෆ්ටි එකක් තියෙනවා මේකට. ඉතින් අපි පෙන්නන්නම් මේක එකක් උඩ එකක් දාලා කොච්චර දෙයක් කරන්න පුළුවන්ද, මේකේ තියෙන කේපබිලිටිස් මොනවද කියන එක. ඉතින් ඔයගොල්ලෝ කැම්ප් සයිට් එකක් ඩෙවලොප් කරන්න බලන් ඉන්න කට්ටියක් නම්, එහෙම නැත්නම් මේවා රෙෆියුජි කැම්ප්ස් වගේ දේවල් වලට යූස් කරනවා ගොඩක් රටවල් වල. ඉතින් ඔයගොල්ලන්ගේ ෆැක්ටරි වර්කර්ස්ලට නවාතැන් පහසුකම් ලබා දෙන්න ඕන නම්, එතකොට ලොකු කම්පැනිස් වල ඔයගොල්ලන්ගේ සේවකයන්ට නවාතැන් පහසුකම් මේ වගේ ගොඩක් දේවල් මේ වගේ පොඩි තැනකින් පොඩි මුදලකට හොඳ ක්වොලිටි එකට ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. ඉතින් මේකත් එක්ක ඔයගොල්ලන්ට තව කරන්න පුළුවන් දෙයක් තමයි, අපි හිතමු ඔයගොල්ලන්ට කොෆි ෂොප් එකක්, එහෙම නැත්නම් පොඩි රෙස්ටෝරන්ට් එකක්. ඉතින් මේ ස්ට්‍රක්චර් එකම ඔයගොල්ලන්ට මොඩිෆයි කරලා ගන්න පුළුවන්. ඉතින් අපිට කියපු විදියට ඔයගොල්ලන්ට අවශ්‍යතාවයක් තියෙනවා නම් මෙතන මෙහෙම Windows තුනක් එන්න, එතකොට මෙතන මේ ලුක් එක වෙනස් වෙන, පාට වෙනස් වෙන්න. ඉතින් ඔයගොල්ලන්ට කැමති රෙස්ටෝරන්ට් එකක් හදන්න ඔයගොල්ලන්ට උවමනාවක් තියෙනවා නම්, ස්ට්‍රීට් ෆුඩ් මොකක් හරි කරන්න උවමනාවක් තියෙනවා නම්, ඉතින් ඒ වගේ දෙයකට මේක කස්ටමයිස් කරලා ගන්න පුළුවන්. එතකොට මේගොල්ලන්ගෙත් ඩිසයිනින් ටීම් එකක් ඉන්නවා, අපේ ඩිසයිනින් ටීම් එකක් ඉන්නවා. ඉතින් ඔයගොල්ලන්ගේ අවශ්‍යතාවය අනුව ඔයගොල්ලන්ට අපිට කතා කරලා මොකද්ද අවශ්‍යතාවය, ඔයගොල්ලන්ට කොයි විදියටද මේක ඕනේ, ඉතින් ඒ හැම දෙයක්ම කස්ටම් මේක් කරලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ අයිටම්ස් ගොඩක් AliExpress ඒ වගේ Amazon ඒ වගේ තැන්වලත් ගන්න තියෙනවා. හැබැයි අපිත් එක්ක වැඩ කරන එකේ වාසිය තියෙන්නේ අපි ඩිරෙක්ට්ලි මේ කම්පැනි එකත් එක්ක පාර්ට්නර්ෂිප් එකක් එක්ක යන නිසා ඕගොල්ලන්ට අවශ්‍ය කරන දේ ඉක්මනින් සහ හොඳම මුදලට සහ ඕගොල්ලන්ට අවශ්‍ය විදිහටම කස්ටමයිස් කරගන්න පුළුවන්. ඉතින් අපේ මේ ස්ටාෆ් එකේ කට්ටිය ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ගේ උපරිම සහායත් එක්ක ඕගොල්ලන්ට අවශ්‍යම දේ අපිට ලබා ගන්න පුළුවන්. Okay, this one is old we can. මේ තියෙන්නේ අපි අර කලින් දැකපු මොඩල් එක. එතන තිබ්බ කලින් පරණ එකක් තිබ්බේ. මේ තියෙන්නේ අලුතෙන් ඒගොල්ලෝ හදාගෙන යන එකක්. ඉතින් මේ තියෙන එක ස්ට්‍රක්චර් එකක්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ තියෙන ඉඩකඩ, මේක හැදෙන විදිය. ඉතින් මේකේ ලොකු ස්පේස් එකක් තියෙනවා. ඒ කියන්නේ ඇත්තටම මම හිතුවටත් වඩා මේකේ ස්පේස් එකක් තියෙනවා. ඉතින් අයිඩියල් මේක කැම්ප් සයිට් එකකට ඉතින් ඒ වගේ ගොඩාක් පර්පසස් වලට. එතකොට අනිවාර්යෙන් ඔයගොල්ලෝ දැකලා තියෙන මීට වඩා පොඩි රෙස්ටෝරන්ට්ස් උත් අපි දැකලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට අවශ්‍ය නම් අනික මේගොල්ලන්ගේ තියෙන වාසිය තමයි ඔයගොල්ලන්ට ඉන්ටීරියර් එකත් කස්ටමයිස් කරලා ගන්න පුළුවන්. කස්ටමයිස් කරලා ගන්නවා කියන්නේ ඔයගොල්ලන්ට අපි හිතමු ඔයගොල්ලන්ට මේක ජිම් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්, හෝම් ජිම් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්, මේක ඔයගොල්ලන්ගේ කිචන් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. And ඉතින් මේකේ මල්ටි ෆන්ක්ෂනල් පර්පසස් තියෙනවා. අනිත් එක තමයි මේ වගේ දෙකක් එක ළඟ එකතු කරලා මේ වගේ ලොකු මේකක් හදාගන්නත් පුළුවන්කම තියෙනවා. ඉතින් ඒක තමයි කියන්නේ කස්ටමයිස් කරලා you can get the best deal out of this. පේන ඇති මේක ස්ට්‍රක්චර් එක කොහොමද වෙලා තියෙන්නේ, ඊට පස්සේ ඒගොල්ලෝ ඒක ෆ්ලෝරින් එක ගහන විදිය. ඉතින් ගොඩක් වෙලාවට අපිට හම්බ වෙන ප්‍රොඩක්ට් එකේ අපි කොහොමද ඒක හැදිලා තියෙන්නේ කියන එක අපි දන්නේ නෑ. ඉතින් අනිවාර්යෙන් මේ වගේ මේක ඇතුලේ වොෂ්රූම් ෆැසිලිටි එකත් ඔයගොල්ලන්ට මෙතනම ක්‍රියේට් කරගන්න පුළුවන්. මෙතන ඒ වෝටර් සිස්ටම්ස් ඒ ඔක්කොම දාලා දෙනවා. ඉතින් ඔක්කොම එකම තැනින් කරගන්න පුළුවන් කමක් ඔයගොල්ලන්ට තියෙනවා. ඉතින් මේ ඩෝස් බලන්න පුළුවන්. The wall panel is made of the 30. The wall panel is made of the 75 rock wool material. Our standard container house is usually made of the 50 and the thicker the panel is, and the insulation will be better. Yeah. Okay. So the thickness for the wall material is all customizable, and also if you have a higher standard for insulation, the rock wool is one of the best choice. And if you have a higher standard, like if you are thinking of using the house in Russia or Sweden, like Cold very countries. cold countries, you can switch it into PU panel, so it will be more resistant to a extremely cold area. Yeah. ඉතින් දැන් කියපු දේත් එක්ක අපිට තියෙන තව ඇඩ්වාන්ටේජ් එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන් ඉන්න ප්‍රදේශයේ වෙදර් එක අනුවත් මේ ඉන්ටීරියර් එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මෙයා කියන විදියට ශීත කාලගුණය තියෙන පළාතක නම් ඔයගොල්ලෝ ඉන්නේ. අපිට ඒකට හරියන්න ඒ සීතල දරා ගන්න පුළුවන් විදියට හරියන ඒ පැනල්ස් ඒගොල්ලෝ ගාව තියෙන. ඒතකොට රස්නේ පැත්තක නම් ඉන්නේ ඒකට සොලියුෂන් එකක් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට ඒ ඔයගොල්ලෝ ඉන්න ප්‍රදේශය අනුවත් ඕගොල්ලන්ට තියෙන බෙස්ට් ඔප්ෂන් එක මෙතන අපිට කතා කරලා ඒ සොලියුෂන් එක ගන්න පුළුවන්. මේකේ දැන් අර අපි කලින් කතා කරා වගේ මේක තමයි වහලේ තියෙන ස්ට්‍රක්චර් එක. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක කොහොමද බිල්ඩ් වෙන්නේ කියන එක. මේක හීට් රෙසිස්ටන්ට් කරලා තියෙනවා ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන. ඉතින් ගොඩක් කට්ටියට තියෙන කන්ටේනර් හවුසස් එක්ක තියෙන ප්‍රශ්නයක් තමයි රස්නේ කොහොමද දරාගන්නේ, යකඩ රත් වෙද්දි ඇතුළත් රත් වෙනවා. ඉතින් ඒකට සොලියුෂන් එකක් ඒගොල්ලෝ මෙතන දීලා තියෙනවා. ඉතින් දැන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉස්සරහට අපේ ප්‍රොඩක්ට් එකක් ආවන් පස්සේ ඕගොල්ලන්ට තියෙන ගොඩක් ප්‍රශ්න මෙතනින්ම නිරාකරණය වෙන්න පුළුවන්. ඉතින් ගොඩක් කට්ටිය තියෙන ප්‍රශ්න තමයි යකඩ රත් වුණාම කොහොමද ඇතුළේ ඉන්නේ කියන එක. ඉතින් ඒකට මෙතන සොලියුෂන් එක අපිට පෙන්වලා තියෙනවා. ඊට පස්සේ ඒක කවර් කරලා මේ විදිහට ඒගොල්ලෝ කවර් කරලා දෙනවා. එතකොට ඒකේ තියෙන ලස්සනට ඒගොල්ලෝ ඒක මේව කරලා දෙනවා. ඉතින් මං හිතන්නේ මේකත් ඕගොල්ලන්ට කැමති විදිහට කස්ටමයිස් කරලා ගන්න පුළුවන්. ඉන්ටීරියර් එක සම්පූර්ණයෙන්ම හැමදේම මේක කස්ටමයිස් කරන්න පුළුවන්. ස්ට්‍රක්චර් එක ඒගොල්ලෝ දෙනවා. ඉතුරු හැමදේම කස්ටමයිස් කරලා ගන්න පුළුවන්. Can we check inside? Yeah, sure. Yeah. මේ තියෙන්නේ ඒගොල්ලන්ගේ තවත් ප්‍රොඩක්ට් එකක්. ඉතින් මේකට කියන්නේ එක්ස්පෑන්ඩබල් හවුස් කියලා. ඉතින් අපි මේක ඩෙමෝ එකක් පෙන්නන්නම් කොහොමද මේක මේගොල්ලෝ එක්ස්පෑන්ඩ් කරලා ගන්න කියන එක. ඉතින් මේක කීප දෙනෙක්ට මේක ඉන්ස්ටෝල් කරලා ගන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොම ප්‍රී ෆැබ්‍රිකේටඩ් නිසා ඉන්ස්ටෝල් කරන්න හරිම ලේසි. ඔයගොල්ලන්ට දවස් 10ක් ඇතුළත ඔයගොල්ලන්ගේ ඕඩර් එක කම්ප්ලීට් කරගෙන එන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති අර තිබ්බ සයිස් එකට වඩා මේක ලොකුයි. ඉතින් ඔයගොල්ලන්ට අලුත් ගෙයක් හදාගන්න උවමනාවක් තිබිලා ඒකට කරන්න මුදල් ප්‍රශ්නයක් තිබ්බනම් ඉතින් දැන් පොඩියට ලස්සන ගෙයක් ඔයගොල්ලන්ට ස්ටාර්ට් කරන්න ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලෝ ඉඩමේ ලොකු ඉඩක් තියෙනවා නම්, වත්තේ ඉඩක් තියෙනවා නම් ඔයගොල්ලන්ට මේ වගේ එකක් දාලා රෙන්ට් අවුට් කරන්න පුළුවන්. මේ වගේ දෙයක් ඔයගොල්ලන් රිසෝට් එකකට යූස් කරන්න පුළුවන්. ඔයගොල්ලන් රිසෝට් එකේ ස්පේස් තියෙනවා නම් මේක එතන තියලා ඔයගොල්ලන්ට මේක ඉන්ටීරියර් එක ලස්සනට කරලා ඔයගොල්ලන්ට මේක විලා එකක් විදියට දෙන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ තියෙන ප්‍රොඩක්ට් එකෙන් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් වාසි ගොඩයි. ඉතින් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැත්නම් හරියට මොකද්ද කරන්න කියලා ඔයගොල්ලන්ට අපිත් එක්ක කතා කරලා ඔයගොල්ලන්ගේ තියෙන නීඩ් එක අනුව ඒ දේ කස්ටමයිස් කරලා ගන්න පුළුවන්. ඉතින් අපි පොඩ්ඩක් ඇතුළට ගිහලා බලමු මොනවද තියෙන්නේ කියන එක. So this is a 20-foot expandable container house. And it features fast installation of 4 people plus 10 minutes into one expandable container house. And Not just in the fast installation, but also like the installation will be better because the windows and the door we adopt a double layer aluminum material. And we will have a nice view, not as the detachable house. If you have the mountains or some lake on the outside, the front side can be all changed into a full glass curtain wall, and the windows, the doors, we will have more like a more clear view for the outside. And for the wall material, we usually use the 65 millimeter, the EPS panel. EPS panel, yeah. And for the flooring is the same as the detachable, 18 millimeter MgO board is class A fireproof. And this is our usual layout for a 20 foot with two separate bedrooms, one bathroom and one kitchen right here. Because you can see the two sides like a L shape, so we can put a L-shaped cabinet at here and some refrigerator here and a dryer. So the room is more spacious and perfect for one or two people living. Yeah, and here we use as a living room, and if you want to accommodate more guests, you can make this as extra bedrooms. Yeah, it's all okay. The layout can be customized. ඉතින් ආයේ මෙයා එක්ස්ප්ලේන් කරලා දීපු විදියට මේ ප්‍රොඩක්ට් එක ඇතුලේ මෙතන two rooms අපිට පාවිච්චි කරන්න පුළුවන්. මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති මේ විදියට අපි ඉන්ස්ටෝල් කරද්දී ඔයගොල්ලන්ට ඕන නම් මේක එක ලොකු රූම් එකක් කරගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ට මේක රූම්ස් දෙකක් විදියට ඔයගොල්ලන්ට මේක හදාගන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතනින් ලොක් කරායින් පස්සේ ඔයගොල්ලන්ට මේක එක රූම්ස් දෙකක් වෙනවා. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට ෆන්ක්ෂන් එකක් හරි මොකක් හරි දෙයක් තියෙනවා නම් ඔයගොල්ලන්ට මේක වන් රූම් විදියට යූස් කරන්නත් පුළුවන්. එතකොට මෙතන වොෂ්රූම් එක තියෙනවා. ඉතින් මේ ඔක්කොම ෆිටින්ග්ස් ඔයගොල්ලන්ට මෙතන මේව කරගන්න පුළුවන්. ඒත් එක්කම තමයි මෙතන කිචන් ඒරියා එකක් වගේ මේව කරන්න පුළුවන්. එතකොට මෙතන ලිවිං ඒරියා එකක් විදියට ලෑස්ති කරගන්න පුළුවන්. ඉතින් දෙන්නෙක්ට වගේ ජීවත් වෙන්න මේක ගොඩක් ඇති. හොඳ ස්පේස් එකක් තියෙනවා. අනිත් එක තමයි මේගොල්ලන්ගේ මේ ඩිසයින් එකේ තියෙන එක තමයි මේ එළියෙන් තියෙන පැනල්ස් අපිට සම්පූර්ණයෙන් වීදුරු වලින් මේවා කරන්න පුළුවන්. එතකොට මේකේ තියෙන වාසිය අපි හිල් කන්ට්‍රි හරි අපි බීච් සයිඩ් එක අපි රිසෝට් එකක් හොටෙල් එකක් අපි ඩිසයින් කරනවා නම් එතකොට වටපිටාව පේන්න ඒක ලස්සන ලුක් එකක් ගන්න පුළුවන්. ඉතින් ලස්සන ලයිටිං දාලා අපිට මේ පැනල්ස් උත් අපිට කස්ටමයිස් කරලා ගන්න පුළුවන්. එක එක වුඩන් පැනල්ස් ඒ ස්ටිකර්ස් දාලා ඒ අපිට ඒ ලස්සන ඉන්ටීරියර් ලුක් එකක් ගන්න පුළුවන්. ඉතින් කාපට් දාලා ඉතින් ඒ වගේ ලස්සන ලුක් එකක් මේකට ගන්න පුළුවන්. ඉතින් මෙතන මේ ප්‍රොඩක්ට් එකේ ගොඩාක් ලොකු පොටෙන්ෂල් එකක් තියෙනවා. ඉතින් අපි එළියට ගිහලා බලමු තව මොනවද අපිට තියෙන ප්‍රොඩක්ට්ස් කියලා. We can have it all glass as well, no? I saw it. Like full of glass, the structure. Oh, the glasses for this one, you want to change this one to the for the glasses. Yes. Maybe can do this. Later we can discuss more. Yeah. To discuss how can No, we to. Yeah. Now this is public washrooms, is it? Yeah. Yes. This That's one is also the high quality because it is the floor is the ceramic. Ceramic. Yeah. So මෙතන පෙන්වන දේ තමයි public washrooms එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ sports ground එකට washroom එකක් බිල්ඩ් කරන්න ඕන නම් ඉතින් ඒ වගේ ස්පෝර්ට්ස් පැවිලියන් එකකට ඔයගොල්ලන්ගේ රෙස්ටෝරන්ට් එකකට එතකොට අපේ ලංකාවේ තියෙන බස් හෝල්ස් වලට ට්‍රේන් ස්ටේෂන්ස් වලට මේ පබ්ලික් වොෂ්රූම් සෙට් එකත් මේවා කරන්න පුළුවන්. ඉතින් මේගොල්ලෝ ඒක බිල්ඩ් කරන් යන ගමන් තියෙන්නේ ස්ට්‍රක්චර් එකත් එක්ක අපි ඔයගොල්ලන්ට ෆුල් ප්‍රොඩක්ට් කැටලොග් එක දෙන්නම්. එතකොට ඔයගොල්ලන් බලා ගන්න පුළුවන්. ඉතින් බලන්න මේකෙත් බලන්න පුළුවන් ඇත්තටම මේ ඒ පැනලින් කස්ටමයිස් කරලා ගන්න පුළුවන්, මේ වීදුරු කස්ටමයිස් කරලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ගේ තියෙන නීඩ් එකට කස්ටමයිස් කරලා ගන්න පුළුවන්. නැත්තම් ඔල්රෙඩි ප්‍රී මේඩ් ඒවත් තියෙනවා. දැන් මේක පොඩි සයිස් එක ඇතුලේ ටයිල්ස් දාලා, මේක පේන ඇති ඉන්ටෙලිජන්ට් ලොක් එකක් දාලා, ස්මාර්ට් ලොක්ස් දාලා. ඉතින් ඒ විදිහටත් ඔයගොල්ලන්ට මේක කස්ටමයිස් කරලා ගන්න පුළුවන් මේගොල්ලන්ගෙන්. ඉතින් මෙතන ඉතින් ඔයගොල්ලන්ගේ ඉඩමේ තියෙන දිග පළල අනුව ඔයගොල්ලන් ඩිසයිඩ් කරන්න පුළුවන් ඔයගොල්ලන්ට කොච්චර ලොකු එකක්ද ඕනේ. ඉතින් කස්ටමයිස් කරලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ නීඩ් එක අනුව. ඉතින් අර අපි කලින් පෙන්නුවාට වඩා මෙතන ක්වොලිටි පැනල් එකක් ඒගොල්ලෝ දාලා තියෙනවා. ඉතින් මේක වුඩන් පැනල් එකක් වෙන්නත් පුළුවන්, මේක ස්ටෝන් ලුක් පැනල් එකක් වෙන්නත් පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ගේ නීඩ් එක අනුව ඔක්කොම කස්ටමයිස් කරලා ගන්න පුළුවන්. This is Apple cabin, right? Yeah. Yes. Apple cabin. මෙතන තියෙනවා හොඳ ෆැන්සි අලුත් ප්‍රොඩක්ට් එකක්. මේකට කියන්නේ කැමි හවුස් එකේ Apple cabin කියලා. Apple cabin එකෙත් වේරියේෂන්ස් ගොඩක් තියෙනවා, ප්‍රොඩක්ට් ජාති ගොඩක් තියෙනවා. ඉතින් මේකත් ඔයගොල්ලන්ට කැමති කලර් එකට කස්ටමයිස් කරලා ගන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ උඩ තට්ටුවත් අපිට යූස් කරලා ගන්න පුළුවන්. මෙතනින් අපිට ස්ටෙයාර් කේස් එකක් දාලා ඉතින් ඒ වගේ තරමකට වුණත් මේක මේව ගන්න පුළුවන්. ඉතින් මම ගොඩක් මේක සජෙස්ට් කරන්නේ ඔයගොල්ලන්ට හෝම් ඔෆිස් එකක් කරන්න කැමති කෙනෙක් ඉන්නවා නම්, එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ ඔෆිස් එකේ තව තැනකින් පොඩි එක්ස්පැන්ෂන් එකක් කරන්න ඕන කමක් තියෙනවා නම්, එතකොට ඔයගොල්ලන්ට කොෆි ෂොප් එකක් රෙස්ටෝරන්ට් එකක් ඕපන් කරන්න ඕන නම් මෙන්න මේ ප්‍රොඩක්ට් එක ඔයගොල්ලන්ට අයිඩියල් ප්‍රොඩක්ට් එක වෙයි. මොකද ඔයගොල්ලන්ට උඩ තට්ටුවකටත් යන්න පුළුවන්. ඉතින් ඒ ඔප්ෂන් එක තියෙනවා. අපි ඇතුළට පොඩ්ඩක් ගිහලා බලමු. මේක ඔයගොල්ලන්ට පේනවා ඇති ෆ්ලෝරින් එක. ඉතින් ඒකේ මේගොල්ලන්ට ඔෆර් කරන්න පුළුවන් ක්වොලිටි එකේ වෙනස. ඉතින් මේකේ ස්පේස් එක බලන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඉතින් මේක ඔයගොල්ලන්ට අයිඩියලි කොෆි ෂොප් එකකට, රෙස්ටෝරන්ට් එකකට ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ගල් සිමෙන්ති බැඳලා ඒ යන වැඩ කුලි, ඒ යන වියදම් ඒ ඔක්කොම දරනවට වඩා අනික ඒකට යන කාලය ඒ ඔක්කොම ඔයගොල්ලන්ට මේක දවස් 10ක් ඇතුළත ඔයගොල්ලන්ගේ ඕඩර් එක මෙහෙන් එළියට ෂිප් කරගන්න පුළුවන්. කස්ටමයිස් කරලා. සමහර විට ඔයගොල්ලන්ට මේකේ තියෙනම මොඩල් එකක් නම් ඕන වෙන්නේ ඔයගොල්ලන්ට ඊටත් කලින් ඕඩර් එක මේ රටින් පිටත් කරගන්න පුළුවන්. මොකද මේගොල්ලෝ ගොඩාක් මේ වගේ ප්‍රී මේඩ්, රෙඩි මේඩ් ඒවා තියෙනවා. හැබැයි ඔයගොල්ලන්ට කස්ටමයිස් කරලා ගන්න කස්ටමයිසේෂන් එකත් ඒගොල්ලෝ ප්‍රොමිස් කරලා තියෙනවා within 10 days ඒක මේව කරන්න පුළුවන් කියන එක. සැරයි නේ. මේකේ වහල බලන්න. ඉතින් මේක ඔයගොල්ලන්ට ඕන විදිහට කස්ටමයිස් කරන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ ලෝගෝස් ඇඩ් වෙන්න ඕනේ නම්, ඔයගොල්ලන්ගේ කලර් තීම් එකට මේක යන්න ඕන නම්, ඉතින් ඒ හැමදේම ඔයගොල්ලන්ට මේ වගේ මේ මෙතනින්ම ඔයගොල්ලන් ලබා ගන්න පුළුවන්. මෙතනත් තියෙනවා තව Apple cabin model එක. අරකට වඩා පොඩ්ඩක් පොඩි මේක. ඉතින් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ අවශ්‍යතාවය අනුව ඔයගොල්ලන්ගේ තියෙන ඉඩ ප්‍රමාණය අනුව ඔයගොල්ලන් ඩිසයිඩ් කරන්න පුළුවන් මොකද්ද ඔයගොල්ලෝ ගන්න කියන එක. What's the size of this? This is not the standard size to export. It's our domestic. Maybe the width is 4 meter. The length maybe is 6 to 7 meter. Okay. Yeah. Normally our export size is 2. One is 5.8 meter length and another one is 11.8. Yeah, 11.8 need to use the 40 FR container to ship to your country. Okay. Okay. So you can't detach these, no? These are already, if you are shipping it, you are sending it as a whole without detaching it. For this Apple cabin, if you order and we finish, we will maybe send you like this one, the finished. Yeah. Finished one. Yeah. Then ship to your country. You only need to put your furniture and then you can leave to use it. Okay. Yes. ඉතින් ඔයගොල්ලන්ට ඇහෙන්නේ නැති, අපි ඕඩර් කරාම නැවේ මේක මෙන්න මේ විදිහටම එනවා. ඕගොල්ලන්ට ෆර්නිචර් ඕන නම් මේගොල්ලෝ මෙතනින් ෆර්නිචර් හොයලා අපිත් ෆර්නිචර් හොයලා ඕගොල්ලන්ට මේක ඇතුළටම දාලා වෙන ඕගොල්ලන්ට තියෙන අස් කරගන්න විතර. එහෙම නැත්නම් ඕගොල්ලන්ට මේ ස්ට්‍රක්චර් එක විතරක් බයි කරලා ඕගොල්ලන්ට කැමති ෆර්නිචර් ඇතුළට දාගෙන මේව කරන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට මේක ලංකාවට ආපු ගමන් කෙලින්ම ඇතුළට දාගන්න එතනට දාන්න විතරයි තියෙන්නේ. කන්ස්ට්‍රක්ෂන් ටයිම් එකක් යන්නේ නෑ. ෂිප්මන්ට් එක ඕගොල්ලන්ගේ ඇඩ්‍රස් එකට ආපු ගමන් ඕගොල්ලන්ට මේක යූස් කරන්න පටන් ගන්න පුළුවන්. ඉතින් මේකත් ඔයගොල්ලන්ට මේ ෆ්ලෝරින් ඔක්කොම කස්ටමයිස් කරන්න පුළුවන්, පැනලින් කස්ටමයිස් කරන්න පුළුවන්, වෝල් පැනල්, එතකොට සීලින් ඒ ඔක්කොම ඔයගොල්ලන්ට කැමති විදියට කස්ටමයිස් කරලා ගන්න පුළුවන්. අනික මෙතන ඉලෙක්ට්‍රිකල් ඒ පවර් සපෝට් ඒ ඔක්කොම තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මෙතනට එළියෙන් වොෂ්රූම් එක වගේ කරනවා නම් අපි අර පෙන්නපු කලින් ප්‍රොඩක්ට්ස් යූස් කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මේකේ ගොඩාක් වාසි ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට හිතලා බලන්න පුළුවන් මේ වගේ ස්පේස් එකක් ඔයගොල්ලන්ට ලංකාවේ ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් බිල්ඩ් කරන විදියට ගියොත් කොච්චර වියදමක් යනවද කියන එක, කන්ස්ට්‍රක්ෂන් වලට යන කාලය වියදම, ඉතින් ගොඩාක් මේ තැනින් ඔයගොල්ලෝ අඩු කරගන්න පුළුවන්.